සාදරයෙන් පිළිගන්න මගේ යාළුවෝ හැමෝම ලංකා ගාඩන් YouTube නාලිකාව වෙත බලන්න මම ඔයගොල්ලන්ට අලුත් අදහසක් ගේන්න යන්නේ මේක මීට කලින් ඔයගොල්ලෝ දන්නවත් ඇති නොදන්න යාළුවොත් ඉන්නවා ගොඩක් අය මගෙන් කමෙන්ට්ස් කරලා අහලා තියෙනවා මේ සම්බන්ධව ඔයගොල්ලෝ බලන්න මේ පැලේ අපිට මුල් අද්දව ගන්න හම්බෙලා තියෙන එක පැත්තයි මේක මම අවස්ථා දෙකකදී මුල් අද්දව ගන්න උත්සාහ කරා දෙවෙනි අවස්ථාවේ අද්දපු මුල් දෙකක් තියෙනවා මම ඔයගොල්ලන්ට වීඩියෝ මගෙන් ගෙනල්ලා තියෙනවා මීට කලින් මගේ නාලිකාවේ තියෙනවා මීට කලින් දාපු වීඩියෝ එකක් ඔයගොල්ලෝ බලන්න ඒක බැලුවේ නැත්නම් ඉතින් ඒ අවස්ථාවෙත් මට මුල් දෙකයි ගන්න හම්බුනේ නමුත් මේ පාර දැන් මේ වැහි කාලෙත් එක්ක ඔයගොල්ලන්ට පේනවා ඇති අලුතෙන් මුල් එන්න 5-6 පොලකම තියෙන චූටිවට මේ මුල් එන්න ගැට මතුවෙලා තියෙනවා. ඉතින් අපිට මේකෙන් වාසියක් ගන්න පුළුවන් මේ ගෙඩිය මේ පැත්තට මුල් නැති නිසාත් ඒ පැත්තේ මේ අඩුව පුරවන්න අපිට මෙන්න මේ මුල් ටික අද්දව ගන්න පුළුවන්. මෙතන තියෙනවා ඊට අමතරව මේ මුල් තියෙනවා. මොකද ගහේ මේ පැත්ත අලංකාරවත් විදිහට තියෙනවා. අපිට මේ මුල් ටික අද්දව ගන්න අපි මේ වෙලාවේ උත්සාහ කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ටත් ඒ වගේ දැනුමක් අවශ්‍ය වෙයි කියලා මට හිතෙනවා. ඒකින් තමයි මම අද මේක ගේන්න උත්සාහ කරේ. බලන්න මේකට අපිට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ හොයාගන්න පුළුවන් මෙන්න මේ වගේ ටොෆි බෝතලයක කඳ කොටසක්. උඩිමුත් කපලා දාන්න, යටිමුත් කපලා දාන්න මෙන්න මේ ආකාරයට විවෘත කරලා ගන්න. අපිට පුළුවන් මේක යොදලා නැවත මේකේ මුල් ටික අද්දව ගන්න. ඔයගොල්ලෝ බලන ඉන්න වීඩියෝ අවසන් වෙනකන් ඔයගොල්ලන්ට වටිනා තොරතුරු ටිකක් බලා ගන්න පුළුවන් මගේ මේ වීඩියෝ බලන්න හිටියොත්. රැඳිලා ඉන්න මගේ වීඩියෝත් එක්ක. බලන්න යනවනේ මේ තියෙන්නේ ඊට වඩා වෙනස් ආකාරයකට වර්ධනය කරගත්ත පොල් පැලයක් තියෙන්නේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති ඊටාම සාර්ථක මුල් 1 2 3 මෙතන මුල් 3ක් තියෙනවා ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ පැලේ තව ටිකක් ලොකු කරනකොට මේ පැලේ නිරෝගීව වර්ධනය කරගන්න නම් මේ තියෙන මුල් 4ට වඩා මේ මුල් 3ත් අපිට 15ට අද්දගත්තොත් ගොඩක් පැලේට හොඳයි ඒක නිසා මම හිතනවා මේ පැලේ මුල් අද්දව ගන්න අපි මොන හරි වැඩ පිළිවෙලක් කරත් හොඳයි කියලා. ඒකින්ද මම මේ දැන් මේ යොදලා තියෙන මේ කවරේ අයින් කරලා මේ වෙනුවට වෙනත් කවරයක් යොදලා මේ මුල් ටික අපි 15ට අද්ද ගන්න ඕනේ. පැලේ දීර්ඝකාලීන පැවැත්මට ඒක හොඳයි. ඒක නිසා ඔයගොල්ලොත් බලන්න ඔයගොල්ලෝ වර්ධනය කරගන්න පැලයක් තියෙනවා නම් මේ විදිහට
ඔයගොල්ලන්ට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඒක නිසා පැලයට හානියක් නොකර කොහොමද මේක කරන්න කියලා ඔයගොල්ලෝ බලාගෙන ඉන්න. මම මේ අයින් කරන්නේ මේට මාස 6කට විතර කලින් මේකෙම මේ පැලේම මුල් ටික වර්ධනය කරගන්න දාපු කවරයක්. ඉතින් ඒක වඩාත් සාර්ථකයි. ඒ මුල් හතරෙන් වුණත් අපිට මේ පැලේ ඉදිරියට කරගෙන යන්න පුළුවන්. නමුත් පැලේ ටිකක් මහත් කරගන්න මම අදහස් කරා. ඒක නිසා මම තව මුල් දෙක තුනක් අද්දන්න අපි මේකට තව පස් ටිකක් යොදාගත්තොත් හොඳයි කියලා මට හිතෙනවා. ඉතින් ඕගොල්ලෝ මගේ වීඩියෝත් එක්ක රැඳිලා ඉන්නවා වගේම ඕගොල්ලොන්ගේ අදහස් දක්වන්න පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඕගොල්ලොන්ට මේ වගේ පැල හදාගෙන යනකොට ඕගොල්ලොන්ට ගැටලු වෙන්න පුළුවන්. ඉතින් මාව ඒ වගේ දැනුවත් කරන එක තමයි ගොඩක්ම වැදගත්. මොකද ඕගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකෙන් මගෙන් අහන ප්‍රශ්න වලට මම උත්තර දෙනකොට ඕගොල්ලොන්ට ගොඩක් වටින දේවල් දැනගන්න පුළුවන්. ඉතින් මම කියලා දෙන දේට අමතරව ඕගොල්ලොන්ට දැනගන්න දේවලුත් ගොඩක් ඇති. මොකද මම දන්න දේට එහා ගියපු වෙනත් ප්‍රශ්නයක් ඕගොල්ලොන්ට ආවොත් ඒක මට දැනගන්න විදිහක් නැහැ. ඒකින්ද ඕගොල්ලෝ මගේ වීඩියෝ බලන හැම අවස්ථාවකම ඕගොල්ලොන්ගේ කැමැත්ත අකමැත්ත දෙකම මට ලබා දෙනවා නම් මම ගොඩක් කැමතියි. ඉතින් ඕගොල්ලෝ දිරිමත් කරපු තරමට මට තව තවත් ඉදිරියට වඩාත් සාර්ථක වීඩියෝ අරන් එන්න පුළුවන්. ඒකින්ද මගේ තියෙන හොඳ නරක දෙකම පෙන්වලා දෙනවා නම් මම ගොඩක් කැමතියි. බලන්න මම මේ ඊට කලින් බොන්සයි වලට පාවිච්චි කරපු බෝතලයකම කොටසක් මේක. පාවිච්චි කරන ඉන්න ගැටලුවක් නෑ මේක. මෙන්න මේ ආකාරයට හැලේ වටේට යාළුවනේ ඔයගොල්ලන්ට මම පොරොන්දු වුණා වගේම කොකනට් බොන්සයි පැලයකට අමතරව මුල් වර්ධනය කරගන්න තවත් එක ක්‍රමවේදයක් තමයි මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ. ඔයගොල්ලෝ මේ විදිහට පස් පුරව ගන්න ඔයගොල්ලොන්ගේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට පුළුවන් බොහොම පහසුවෙන් පැලේ වර්ධනයට අමතර මුල් ටිකක් වර්ධනය කරගන්න. ඉතින් ඒත් එක්කම ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වුණාට බොහොම ස්තුතියි. ඔයගොල්ලෝ වැදගත් යමක් ගත්තා කියලා මම විශ්වාස කරනවා. ඒත් එක්කම තවදුරටත් ඉදිරියට ඔයගොල්ලෝ මගේ වීඩියෝ සමග සම්බන්ධ වෙන්න මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒත් එක්කම ඔයගොල්ලන්ට මොන හරි ගැටලුවක් තියෙනවා නම් comment section එකෙන් ඔයගොල්ලෝ comment එකකින් අහන්න. මම අනිවාර්යයෙන්ම reply කරනවා ඔයගොල්ලන්ට. වීඩියෝ එකත් එක්ක කරනකොට ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි. සුබ දවසක්.